ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ කොහොමද ලේසියෙන්ම ඔයාට අවශ්‍ය කරන ඕනම විදිහේ වෙබ්සයිට් එකක් හදාගන්න කියන එක ගැන. ඉතින් මේකට ඔයාට වෙබ් ඩෙවලොප්මන්ට් ගැනවත් UI ඩිසයින් ගැනවත් කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට ලේසියෙන්ම ඔයාට අවශ්‍ය කරන විදිහේ ඕනම වෙබ්සයිට් එකක් ඩිසයින් කරගෙන ඔයාටම හදාගන්න පුළුවන් හැකියාව මේ ටූල් එක කරා හම්බ වෙනවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක ගොඩක් වෙබ් ඩෙවලොපර්ස්ලට වෙබ් ඩිසයිනර්ස්ලට ගොඩක් වැදගත් වෙනවා. මොකද ඔයා මේ ඩිසයින් කරගන්න ඩිසයින් එකට ලේසියෙන්ම ඔයාට කෝඩ් එක ගන්න හැකියාවත් හම්බ වෙනවා. ඉතින් ඔයා ගන්න කෝඩ් එක අනිවාර්යෙන් ඔයාට ලේසියෙන්ම React වලට, Next.js වලට, HTML වලට, Angular වලට මේ ඕන එකට ඔයාට කන්වර්ට් කරගන්න පුළුවන් හැකියාවත් මේකේ හම්බ වෙනවා. මොකද මේකේ ඉන්බිල්ට් AI tool එකක් තියෙනවා. එයා අපිට අවශ්‍ය කරන විදිහට අපේ කෝඩ් එක ජෙනරේට් කරලා දෙනවා. ඉතින් අද වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට මතක් කරනවා මේ වගේ වීඩියෝස් මේ වගේ දේවල් ඔයා බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. අද අපි කතා කරන්නේ මේ ටෙලිපෝට් HQ කියන වෙබ් ඇප්ලිකේෂන් එක ගැන. ඇත්තටම මේක වෙබ් ඇප්ලිකේෂන් එකක් වගේම මේක වෙබ් සර්විස් එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මොකද මේක ගොඩක් පවර්ෆුල් ටූල් එකක්. ඉතින් මේකෙන් වැඩ ගන්න වෙබ් ඩෙවලොපර්ස් ගැන අයිඩියා එකක් නැති කට්ටිය විතරක් නෙමෙයි ඉන්ඩස්ට්‍රියේ ඉන්න ප්‍රොෆෙෂනල්ස්ලාත් මේකෙන් ඇවිල්ලා වැඩ කරගන්නවා. මොකද එයාලගේ කාලය ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් මේ ටූල් එක පාවිච්චි කරලා. ඉතින් ඔයා වෙබ් ඩෙවලොප්මන්ට් ගැන UI ඩිසයින් ගැන කිසිම දැනුමක් නැති කෙනෙක් නම් කිසිම දෙයකට බය වෙන්න එපා. මේ ටූල් එක පාවිච්චි කරන්න. ඇත්තටම මේක පාවිච්චි කරලා ඔයාට ප්‍රොෆෙෂනල්ස්ලා කරන ලෙවල් එකේ වැඩක් කරගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා නොමිලේම. ඉතින් ඒත් එක්ක මම ඔයාලට මතක් කරන්න කැමතියි ඔයාලගේ සර්විස් එක ෆ්‍රී සර්විස් එකක් නෙමෙයි. මෙයාලා ඒකට charge කරනවා. නමුත් අපිට ඊමේල් එකකින් account එකක් හදාගත්තාම එයාලා අපිට අවස්ථාවක් දීලා තියෙනවා මේක ටෙස්ට් කරලා බලන්න. ඉතින් ඒක නිසා අපිට නොමිලේම අපිට එකම එක වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් ඒකත් ප්‍රමාණවත් ඔයාට වෙබ්සයිට් එක අවශ්‍යතාවය තියෙනවනේ. ගොඩාක් ඉන්ඩස්ට්‍රි ඉන්න ප්‍රොෆෙෂනල්ස්ලා කරන්නේ මේකේ account එකක් buy කරලා එයාලගේ ඩෙවලොප්මන්ට්ස් කරන් යනවා. නමුත් ඔයාට වෙබ්සයිට් එකක් අවශ්‍ය නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඊමේල් එක දීලා account එකක් හදාගත්තට පස්සේ ඔයාට එක වෙබ්සයිට් එකක් complete ඔයාට හදාගෙන ඉවර කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඒ දේ කරගන්න පුළුවන් මේ වෙබ් ඇප්ලිකේෂන් එක හරහා. එක වෙබ්සයිට් එක සම්පූර්ණ දේවල් කරගන්න හැමදේම කරගන්න ඔයාට සල්ලි කීයක්වත් ඔයා කිසිම මුදලක් ගෙවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් සුපුරුදු විදිහට ඔයාට මේ සයිට් එකට එන්න වෙන්න පුළුවන් ටෙලිපෝට් HQ කියලා ඔයාට Google එකේ search කරලා එන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මෙන්න මේ විදිහට play.teleport.hq.io කියලා ඔයාට address bar එකේ ගහලා එන්නත් පුළුවන්. කොහොම වුණත් මම link එක description එකේ දාන්නම්. ඔයාට description එකේ දාන link එක කරා ඇවිල්ලත් මේ site එක access කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මුලින්ම ආවට පස්සේ ඉතින් සුපුරුදු පරිදි අපිට කරන්න තියෙන්නේ මේක sign up වෙන්න. ඉතින් මේක පාවිච්චි කරනකොට අනිවාර්ය account එකක් ඕනේ. ඉතින් ඔයාලට ලේසියෙන්ම sign in with Google කියන එක දීලා Google account එක හරහා ඔයාට මේකට ලේසියෙන්ම sign up වෙන්න පුළුවන්. ඉතින් ඒක ලේසි දෙයක් මම හිතනවා ඔයාට ඒක කරගන්න පුළුවන් කියලා. ඉතින් sign up වෙලා අපි යමු ඊළඟට රෙජිස්ටර් වෙලා ලොගින් වුණාට පස්සේ ඔයා පළවෙනි පාරට එන කෙනෙක් නම් ඔයාගේ මෙන්න මේ වගේ ප්‍රශ්න කිහිපයක් ගන්න. ඉතින් මේවට ඉක්මනට උත්තර දීලා අපි යමු අපේ ඩෑෂ්බෝඩ් එකට. මෙන්න මේ විදිහට ඩෑෂ්බෝඩ් එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ වගේ create project කියලා. ඉතින් ඔයාලට වෙබ් ඩිසයින් ගැන වෙබ් ඩෙවලොප්මන්ට් ගැන කිසිම අයිඩියා එකක් නැත්නම් ඔයාට සූට් වෙන ඔයාට ගැලපෙන හොඳම ටෙම්ප්ලේට් එක මෙතනින් තෝරගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන ස්ක්‍රෝල් කරලා බලන්න ඔයාට ගැලපෙන හොඳම විදිහේ ටෙම්ප්ලේට් එකක් මෙතනින් ඔයාට හොයාගන්න පුළුවන් වේද කියලා. එහෙම නැත්නම් ඔයා WordPress වල Elementor, Bakery වගේ builders එක ඔයා වැඩ කරලා තියෙනවා නම් ඔයාට ඒ වගේ පුංචි experience එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් ලේසියෙන් මෙන්න මේ blank කියන එක ක්ලික් කරලා start from scratch කියන එකෙන් ඔයාට පටන් ගන්න. ඉතින් මේ වෙලාවේ වීඩියෝ එකක් දික් වෙන නිසා මම අපි හැමෝටම පාස් වෙන විදියට මම මෙන්න මේ traveler template එක select කරගන්නවා. ඉතින් මම මේ විදියට මේ template එක select කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපි ඔය එඩිටර් බෝඩ් එකකට අරන් යනවා. ඉතින් මෙතන ඉඳන් අපිට ලේසියෙන් අපිට අවශ්‍ය කරන ඕන දෙයක් හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා මෙන්න මේ වම් පැත්තෙන් තියෙනවා අපේ tool box එක. මෙතන ඉතින් ඔයාලට අවශ්‍ය කරන විදිහට ඕන විදිහට page එකක් හදාගන්න පුළුවන්. අපි අතරින් select කරගත්ත template එක ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තියෙන මේ text වල වගේ ඒවායි click කරලා ඔයාලට අවශ්‍ය කරන විදිහට ඔයාගේ details වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයා Word වල PowerPoint වල වැඩ කරලා තියෙන කෙනෙක් කියලා මම හිතනවා. ඉතින් එහෙම වැඩ කරලා තියෙන කෙනෙක් නම් අන්න ඒ විදිහටම තමයි වැඩ කරන්න තියෙන්නේ. ඔයාට අවශ්‍ය කරන ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරාම ඔයාට අවශ්‍ය කරන විදිහට මේක එඩිට් කරගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඒ වගේම ඔයාට අලුත් components, අලුත් text ඒ වගේ දේවල් වුණත් මෙතනින් ඒ වගේම ලේසියෙන්ම ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේක පොඩ්ඩක් use කරලා බලන්න, මේක චුට්ටක් අත ගාලා බලන්න. එතකොට ඔයාට අනිවාර්යයෙන්ම තේරුම් ගන්න පුළුවන් මේක කොහොමද කරන්න කියන එක.
කරන්න කියන එක. ඉතින් මේ තියෙන අපි මෙන්න මේ විදිහට ජෙනරේට් කරගත්ත වෙබ්සයිට් එක අපිට ඉතින් ආපු ගමන් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න අපි සිලෙක්ට් කරගත්ත ටෙම්ප්ලේට් එක ඔක්කොම මේ විදිහට අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේක බ්ලැන්ක් එකක් ගත්තොත් එහෙම ඔයාලට අවශ්‍ය විදිහට ඕන දෙයක් මේකේ හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේනවා. මෙන්න මේ ඔයාලට මෙන්න මෙතන මේ එලිමන්ට් කියලා එකක් තියෙනවා. මෙන්න මේ එලිමන්ට්ස් කියන එක ක්ලික් කරාම ඔයාලට අවශ්‍ය කරන විදිහ ඕන ඩිසයින් එකක් ඕන කොම්පොනන්ට් එකක් මෙතනින් ඔයාලට ඇඩ් කරගන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් හරිම ලේසියි බලන්න. ඔයා උදාහරණයක් විදිහට මම මෙන්න මෙතන මෙන්න ඉමේජ් එක ඇඩ් කරාම ඔයාලට පේනවා ඉමේජ් එකක් මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඒක ඩබල් ක්ලික් කරලා අපිට පුළුවන් මෙන්න මෙතනට අපිට කැමති විදිහේ ඉමේජ් එක මෙන්න මෙතනින් සෙට් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉමේජ් එක පොඩ්ඩක් ලොක් කරගන්නවා මෙන්න මේ වගේ. right. මෙන්න මේ විදිහට මම මෙතන sample කියලා මම මේ විදිහට මේක වෙනස් කරගන්නවා. ඒ වගේම ඉතින් ඔයාලට මෙන්න මෙතන ලේසියෙන් ඔයාලට මේ වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය කරන ඕන ටෙස්ට් එකක් මෙන්න මේ විදිහට ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් හරිම ලේසියි බලන්න. ලේසියෙන්ම ඔයාගේ වෙබ්සයිට් එක ඔයාගේ ටෙක්ස්ට් වගේ දේවල්, ඉමේජස් වගේ දේවල් ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ වගේ ඔයාලට අවශ්‍ය කරන ඕන විදිහකට හදාගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයා අනිවාර්යෙන් මෙන්න මේ වෙබ්සයිට් එක පොඩ්ඩක් අතගාලා බලන්න. ඔයා අතපත ගාලා බලද්දී අනිවාර්යෙන් ඔයාට අහු වෙනවා මේක කොහොමද කරන්න කියලා. ඉතින් මේවා ලොකු දේවල් නෙමෙයි. ඔයා සාමාන්‍යයෙන් WordPress වල වැඩ කරලා තියෙන කෙනෙක් නම් එලිමෙන්ට් වගේ යූස් කරලා තියෙන කෙනෙක් නම් ඔයාට හරිම ලේසි මේක වැඩ කරන එක. එහෙම නැත්නම් ඔයා අඩුම Word වල PowerPoint වල වැඩ කරලා ඇති. අන්න ඒ විදිහටම තමයි මේක වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඔයාගේ ක්‍රියේටිවිටි එක අනුව ඔයාට ලස්සනට මේක ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් මේකට කිසිම කෝඩින්වත් මොනවත් ඕනේ නැහැ. ඉතින් ඔයාට මේක මේ විදිහට හදාගන්න පුළුවන් ඉතින්. හරිම ලේසි. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට අපි අපේ වෙබ්සයිට් එක හදාගත්තට පස්සේ සම්පූර්ණ අපේ ඩිසයින් එක දැන් හරි අපිට මෙන්න මේක මෙතනම පබ්ලිෂ් කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න ඔයාලට පේනවා මෙන්න මේ පබ්ලිෂ් කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරාම මෙතන අපිට මෙන්න මෙතන ටෙලිපෝට් HQ ඩොමේන් එකම මේක මෙන්න මේ විදිහට අපිට පබ්ලිෂ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතනින් ඩොමේන් එකක් පර්චේස් කරලා ඒ ඩොමේන් එකට පොයින්ට් කරන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට කස්ටම් ඩොමේන් කියන එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන සිලෙක්ට් කරලා ඔයාලට මෙතනම ඒ විදිහට මෙතන පබ්ලිෂ් කරන්නත් පුළුවන්. ඉතින් මම දැනට මෙන්න මේ විදිහට ටෙලිපෝට් HQ කියන ඩොමේන් එක කියන එක මම සිලෙක්ට් කරලා මම මෙතන මෙන්න මේ පබ්ලිෂ් කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට පබ්ලිෂ් වෙන්න පටන් ගන්නවා. ඉතින් ඒක මෙන්න මෙහෙම පබ්ලිෂ් වෙනකන් අපි බලමු කෝඩ් එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන මෙන්න මේ එක්ස්පෝර්ට් ප්‍රොජෙක්ට් කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට මෙන්න මේ පේන එක මෙන්න මේක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන ප්ලැට්ෆෝම් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා HTML වලට HTML වලට ඕන නම් ඔයාලට මෙතනින් HTML වලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Angular වලට ඕන නම් Angular වලට, React වලට ඕන නම් React වලට, Next වලට ඕන නම් Next වලට ඔයාලට කැමති ප්ලැට්ෆෝම් එකකට ඔයාලට ගැලපෙන විදිහට ඔයාලට ඕන ෆ්‍රේම්වර්ක් එකකට ඔයාලට ඔයාගේ වෙබ්සයිට් එක ජෙනරේට් කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය කරන එක මෙතනින් සිලෙක්ට් කරගෙන ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මෙතන export code as මෙන්න මෙතන ship කියලා මෙන්න මේ icon එක ඔයාලට පේන icon එක ක්ලික් කරාම ප්‍රොජෙක්ට් එකේ source code එක download වෙන්න පටන් ගන්නවා. ඔයාලට පේනවා දැන් වෙබ්සයිට් එක පබ්ලිෂ් වෙලා ඉවරයි. මෙන්න මෙතන මේ පේන ඔයාලට පේනවා මෙතන කොළ පාට වෙලා තියෙනවා. මෙන්න මේ පේන ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට ලේසියෙන්ම වෙබ්සයිට් එක ඇක්සස් කරන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. බලන්න මේ තියෙන අපි හදාගත්ත වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා හදාගත්ත අනිවාර්යෙන් ලස්සනට හදාගන්න මේක. මම ඔයාලට ඉක්මනට වීඩියෝ එක ඉවර කරන්න ඕන නිසා තමයි මේ වගේ හැදුවේ. මෙන්න මේ වගේ ඔයාලට ලස්සන වෙබ්සයිට් එකක් බලා ගන්න හම්බ වෙනවා. බලන්න කම්ප්ලීට් මේක ඔයාලට ඕන විදිහකට හදා ගන්න පුළුවන්. ඉතින් බලන්න මේක හරි ලේසියි. බලන්න ඔයාලට ඩොමේන් එකකුත් මෙයාලා තියලා තියෙනවා. ඔයාලට හොස්ටින් ෆී එකක් නැහැ, ඩොමේන් ෆී එකක් නැහැ. ඊට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගත්ත කෝඩ් එක මෙන්න මේ විදිහට මම ඩවුන්ලෝඩ් කරගෙන මෙන්න මේ විදිහට මම VS Code එකෙන් ඕපන් කරගන්නවා. VS Code එකෙන් ඕපන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මගේ සම්පූර්ණ කෝඩ් එක මෙතන තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එකත් මම මේ විදිහට ඕපන් කරගන්නවා. බලන්න ඒකත් ඒ විදිහටම තියෙනවා කිසිම වෙනසක් නැතුව. ඉතින් බලන්න දැන් අපිට අපේ වෙබ්සයිට් එකක් තියෙනවා, අපේ කෝඩ් එකක් තියෙනවා. ඉතින් මේක අපිට ඕන විදිහකට අපිට ඕන තැනක හොස් කරන්න පුළුවන්, ඕන තැනක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ අපි හදාගත්ත
ටෙම්ප්ලේට් එක නැත්නම් අපි හදාගත්ත අපේම ඩිසයින් එක අපි හදාගත්ත අපේම ඩිසයින් එකට අපි ටෙම්ප්ලේට් එකක් විදිහට හදාගත්ත අපේම ඩිසයින් එක අපිට ඕන තැනක DCM පාවිච්චි කරන්න පුළුවන් හැකියාව හම්බ වෙනවා. ඉතින් ඔයාලා මොකද හිතන්නේ මේ වීඩියෝ ගැන? ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් අධිකටම බලන්න කැමති නම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න.